44 වෙනි ප්‍රශ්නය, මානව අපිච්ඡද පටකවල ප්‍රධාන කෘත්‍යය වන්නේ පහත සඳහන් ඒවා අතරින් මොනවාද? අපිච්ඡද පටකවල කෘත්‍ය තුනයි තියෙන්නේ. ඒ තමයි ආරක්ෂාව, ස්‍රාවය, අවශෝෂණය. ආරක්ෂාව ගත්තොත් යාන්ත්‍රික හානිවලට, ව්‍යාධි ජනකයින් හා තරල හානිවලට එරෙහිව බාධකයක් විදියට ක්‍රියා කරනවා. යාන්ත්‍රික හානිවලට, ව්‍යාධි ජනකයන්, අනිත් එක තරල හානියට එරෙහිව බාධකයක් ලෙස ක්‍රියා කරනවා. බාධකයක් ලෙස ක්‍රියා කරනවා. අනිත් එක ස්‍රාවය. ස්‍රාවය වෙන්නේ මොනවද? එන්සයිම, හෝමෝන, ශ්ලේෂ්මල, දහදිය. අවශෝෂණය පෝෂක. එතකොට මානව අපිච්ඡද පටකවල ප්‍රධාන කෘත්‍යය වන්නේ ස්‍රාවය කිරීම හරි, පරිවරණය වැරදි, අවශෝෂණය හරි, ආරක්ෂාව හරි, සන්ධාරණය වැරදි. 44ට ACD නිවැරදි පිළිතුර අංක 2..